අයිබෝන් ජයන්තකොත් අද නං වැංකුව ඉඳලා නෙවෙයි කතා කරන්නේ ඒක සිරතත් ඔයාලට පේනවා බිට්කොයින් chart එක Binance එකේ වගේම පසුබිමේ හුරු පුරුදු හඬවල් ගොඩක් ඇහෙනවා. ඉතින් ඒව එච්චර තකන්න එපා. අපි බිට්කොයින් chart එකට යොමු වෙනවා නම් ඇත්තටම කියනවා තාමත් මගේ මොබයිල් ට්‍රේඩින් ස්ටේෂන් එක ෆික්ස් කරමින් යන්නේ. ඊයේ දවසෙත් මම පොඩි අඩුපාඩු කීපයක් සම්පූර්ණ කරගත්තා. අද දවසෙත් එහෙම උත්සාහයක් තියෙනවා. ඒකෙ වෙතත් YouTube එකේ අපේ කමියුනිටි එක එක්ක මට දිනක් දෙකක් අපිට වීඩියෝස් වලින් හමු වෙන්න බැරි වුණ නිසා හිතුවත් දවසේ අපහසුතාව මැද්දේ වුණත් වීඩියෝ එකකින් අපි සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. ඉතින් මේ පෙන්නේ Binance එකේ daily chart එක daily chart එකේ Bitcoin price එක මේ වෙනකොට 30,343 හෝල් කරන් ඉන්නවා. අපි බැලුවොතින් කොයින් මාකට් කැප් එකේ මේ මොහොත වෙනකොට සයිඩ්වේස් මාකට් එක මූවෙන්නේ නැත්තර මද ඉරිදා දවස් 2023 ජූලි 8 ඉරිදා උදැසන බිට්කොයින් ප්‍රයිස් එක ඕවරෝල් මාකට් කැප් එක බැලුවොතින් 1.18 ට්‍රිලියන් ඒ වගේම මාකට් එක බැලුවොතින් 0.01 බව පෙන්නනවා සයිඩ්වේස් මූව් වෙන්නේ මේ වෙනකොට ලොකු ඩිරෙක්ෂන් එකක් නැහැ ක්‍රිප්ටෝ වල අද ඉරිදා දවසේ බලමු මේ ආරම්භය විතරයි තාමත් බිට්කොයින් ප්‍රයිස් එක 30339 බව සඳහන් වෙනවා. ඉතිරියම් ප්‍රයිස් එක 1867යි බිට්කොයින් 0.13 අප් වෙනකොට ඉතිරියම් 0.18 ඩවුන් බව සඳහන් වෙනවා. ඕවරෝල් මාකට් එක ගැන පොඩි අයිඩියා එකක් ගන්න ඕන නම් මේ මොහොතේ බබල්ස් බැලුවොතින් බබල්ස් වල අපිට පේනවා මෙන්න මේ වගේ තත්ත්වයක් mostly නියුට්‍රල් මාකට් එකක් බව මට නම් පේන්නේ පල්ස් චේන් හෙක්ස් වගේ කීපයක් කරනකොට ඇවලාංච් අප දවසේ ඒ ගේනර්ස්ලා වගේම ලූසර්ස්ලාත් සමබරව ඉන්නවා තමයි. ඉතින් ඔබ්වියස්ලි අපි කොයින් මාකට් කැප් එක බලද්දිත් අපිට ඒ දේ ඒ විදිහටම පෙවුණා මාකට් සයිඩ්වේස් යන බව. දුරුල්ලොන්ගේ ලොකු යුද්ධයක් වගේ එකක් මෙතන තිබලා යන්තම් පොඩ්ඩක් ඒක හිට මෙහෙට වුණා. දැන් මම හිතන්නේ මාව ටිකක් වඩා පැහැදිලිව ඇහෙනවා ඇති ඊට වැඩිය. Patreon group එකට සම්බන්ධ වෙන්නේ නැත්නම් සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description box එකේ. ඊයේ දවසෙත් පුංචි අවස්ථාවක් ලැබිලා අපි ට්‍රේඩ් එකක් දෙකක් ගත්තා. ඒකේ ඒ වෙනකොටත් මම ෆික්ස් කරමින් හිටියේ මගේ ට්‍රේඩින් ස්ටේෂන් එක. එක ට්‍රේඩ් දෙකයි අපි එක ට්‍රේඩ් එකක් ලොස් වුණා. අතරම අනිත් ට්‍රේඩ් එක ගේන් එකක් ගත්තා. අපිට වදන්න අපි ලොස් වෙන්නේ එකයි. ගේන් එක උත්සාහ කරනවා ඊට වඩා ගන්න. මේ තියෙන අපි වින් කරපු ට්‍රේඩ් එක ලොස් වුණු ට්‍රේඩ් එකක් ලොස් වුණා. එතකොට අපි හැම ට්‍රේඩ් එකකටම මම කියලා දිනා එක සමාන ප්‍රමාණයක් අපි ලොස් වෙන්නේ. එතකොට ඩොලර් එක නම් ලොස් වෙන්නේ. ට්‍රේඩ් එක ලොස් වුණාම ඩොලර් එකයි that's it. ඊට පස්සේ ඒක හිස්ටරි අපි ඒකේ වරදක් වුණා නම් හදා ගන්නවා. ඒ ඇරෙන්නේ ඒ ගැන හිත බොරු වීමක් නැහැ. අපි විනර් ගැන ફોකස් කරනවා. විනර්ව තව වඩාත් හොඳ විනර් කෙනෙක්ගේ තැනකට ගෙනියන්න අවශ්‍ය මොනවද කියන කාරණාව ගැන ස්ටඩි කරනවා. ඔය ටික තමයි අපි කරන්නේ. ඉතින් මේ තියෙන ඊයේ දවසේ විනර් අපි 8 ට්‍රේඩ් කරා. ඒප් එක අපි 1 to almost 1 to 4 ගේන් එකක් ගන්න හැකියාව ලැබුණා. ඉතින් එකක් ලොස් වුණාට හතරක් මෙතන එනවනම් එතකොට අපි ගේම් එකේ තවමත් ඉන්නේ පොසිටිව් ග්‍රීන් නැත්තම් දිනෙන් දින ඉදිරියට යන මොමන්ටම් එකක ඉන්නේ. ඒ නිසා ඒ ගැන ලොකු ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලටත් ඉන්ට්‍රෙස්ටඩ් නම් මෙවැනි ඌ ට්‍රේඩ්ස් වලට සම්බන්ධ වෙන්න. ඩේ ට්‍රේඩින් වල කන්සිස්ටන්ට්ලි ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරන්න මේක තමයි ලෝකේ තියෙන අමාරුම ජොබ්ස් වලින් එකක්. කන්සිස්ටන්ට්ලි ප්‍රොෆිටබල් ඩේ ට්‍රේඩර් කෙනෙක් වෙන එක. ඒකෙන් අදහස් වෙන්නේ ලොස් වෙන්නේ නැහැ කියන එක. ලොසස් වෙනවා. හැබැයි ඒ ලොසස් වලට වඩා ප්‍රොෆිට්ස් කරනකොට අපි ඒක වඩා වැඩි ප්‍රමාණයක් ප්‍රොෆිට් කරනවා නැත්නම් වඩා වැඩි ට්‍රේඩ්ස් ගන්නක් ප්‍රොෆිට් කරනවා. ඒක කෙසේ හෝ අපි ඉදිරියෙන් ඉන්නවා ගේම් එකේ. ඉතින් එතනට එන්න ලොකු මහන්සියක් ලොකු කාලයක් වගේම ලොකු දැනුමක් උකහා ගත යුතුයි. ඉතින් මම අවුරුදු 8ක් 10ක් තිස්සේ ඉගෙනගත්ත දේ තමයි මෙතන ෂෙයා වෙන්නේ. ඉතින් අපේ කමියුනිටි එක නැත්නම් සිංහල ස්පීකින් කමියුනිටි එකේ මෙවැනි දැනුම ෂෙයා වෙනවා ගොඩාක් අඩුයි. මේක ඩිරෙක්ට් ලයිව් මාකට් එකේ ට්‍රේඩ් වෙන හැටි සහ ට්‍රේඩ් කරනකොට වෙන්න පුළුවන් වර්ධීම් අරෝමයෝ මේ සියල්ල අපි ෂෙයා කරගන්නවා. ට්‍රේඩ් එක ලොස් වුණොත් ඒක ලොස් වුණ බවත් ඕගොල්ලෝ දන්න. ඒක කිසිම සැඟවීමක් නැහැ. එන්ටර් වෙන ප්‍රයිස් එක ස්ටොප් ලොස් එක සහ ප්‍රොෆිට් එක සියල්ල තියෙනවා. අනිත් පැත්තට ගියොත් ස්ටොප් ලොස් එක වදිනවා කියලා දාන්න. අපේ පැත්තට ගියොත් ප්‍රොෆිට් වෙනවා කියලා අපිට දාන්න. මෙතන කිසි සැඟවීමක් නැහැ. ඉතින් ඒ දැනුම් ෂෙයා කරනවා ඉන්ට්‍රෙස්ටඩ් නම් සම්බන්ධ වෙන්න. මේ ක්‍රිප්ටෝ මාකට් එකේ මේ කරන දේම තමයි ඔක ස්ටොක්ස් වලට ඉන්ට්‍රෙස්ට් ඇඩ් ස්ටොක්ස් වල කරන්න පුළුවන්. බොන්ඩ්ස් වල නැත්නම් අපි කොමෝඩිටිස් වල කරන්න පුළුවන්. ඔය ඕනම තැනක මේ ෆියර් ඇන්ඩ් ග්‍රීඩ් තමයි ඔපරේට් වෙන්නේ.
මේ තොරතුරට අවධානය යොමු කරන්න. ඉතින් JP Morgan එක Bitcoin spot ETF ගැන කියනවා SEC approval එකක් ලැබුණොත් ඇමරිකාවේ spot Bitcoin ETF එකකට ඒක මේ මාකට් එකේ ලොකු ගේම් චේන්ජර් එකක් වෙන්න තරම් ලොකු දෙයක් නොවෙන්න ඉඩ තියෙනවා කියන එක. ඒකට හේතුව විදිහට JP Morgan මෙතන සඳහන් කරන්නේ එවැනි වූ ETFs මීට කලිනුත් කැනඩාවේ සහ යුරෝපයේ මම හිතන්නේ ස්විසර්ලන්ත තිබ්බා සහ කැනඩාවේ තිබ්බා. ඒ තිබ්බ කතාව ඇත්ත. මේ කැනඩාවේ තියෙන ස්පොට් BTF ස්පොට් Bitcoin ETFs වල මම shares අරන් තිනවා. ඒ කතාව ඇත්ත. එතකොට හැබැයි ඒක මේ මාකට් එකේ large investor interest එකක් අදින්න තරම් හේතුවක් උනේ නැහැ කියලා ඒක යම් ප්‍රමාණයකටපත් වෙන්න පුළුවන්. නමුත් මේ කියන්නේ bear market එකේ කතාව. නමුත් bull market එකේදී මේ ස්පොට් Bitcoin ETFs වල තියෙන වාසිය තමයි ෆියුචර්ස් Bitcoin ETFs වල තියෙන සල්ලි ස්පොට් පැත්තට අදින්න තියෙන ලොකු chance එකක් තියෙනවා. ඒ හරහා institutional සල්ලි ෆියුචර්ස් මාකට් ඩෙරිවේටිව්ස් මාකට් එකෙන් ස්පොට් Bitcoin ETF මාකට් එකට එන්න chance එකක් තියෙනවා. ඉතින් එතනදී සිද්ධ වෙන්නේ එතකොට directly spot Bitcoin වලම සල්ලි යෙදවීම සිද්ධ වෙන නිසා price එක ඉහළ යන්න ලොකු chance එකක් තියෙනවා. ඉතින් JP Morgan දෙබිඩි ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා දානවා Bitcoin වලට against directly පාර ගන්නවා Jamie Dimon ඒ කියන්නේ බැංකුවේ CEO වගේම ඒගොල්ලෝ තරමක ක්‍රිප්ටෝ පිළිබඳ ස්ටඩි එකක ඉන්නවා. නමුත් මේගොල්ලෝ එදා ඉඳන් හිටියේ දෙබිඩි පිළිවෙතක මේ Bitcoin වලට ගහන්නේ නැත්තම් මේ ස්පොට් Bitcoin වල ලොකු කියන තරම් එකක් නැහැ කියලා කියන්නේ වෙනත් හේතුවක් නිසා විය හැකි. ඒ කෙසේ වෙතත් කැනඩාවේ සහ යුරෝපයේ තියෙන කතාව තියෙනවා කියන කතාව ඇත්තක්. එතනින් එමු සොලානා සම්බන්ධයෙන් කතා කරන්න. සොලානා ගැන අපි දිගින් දිගටම කතා කරා. මේ මොහොත වෙනකොට ප්‍රයිස් chart එක බැලුවොත් ලස්සන බ්‍රේක් අවුට් එකක් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම ප්‍රයිස් එක ට්‍රෙන්ඩින් අප්වර්ඩ්ස් පසුගිය කාලේ ලෝ එක 8යි ගානට ගිහිල්ලා මෙවර ලෝ එක 12.83යි. එතන ඉඳලා ඕල්මෝස්ට් ප්‍රයිස් එක 2x ගිහිල්ලා දිනවා මේ වෙනකොට ඩොලර් 22.73 දක්වා. සොලානා මූව් වෙන්න විශේෂ හේතුවක්ම කියලා කියන්න හේතුවක් නැති වුණත් සොලානා ප්‍රයිස් ඇප්‍රීෂিয়েට් වීම මේ ඕවරෝල් බෙයා මාකට් එකකින් සියලු ක්‍රිප්ටෝ රිකවර් වෙනවත් එක්කම සිද්ධ වෙච්ච දෙයක්. නමුත් විශේෂ සඳහනක් කළ හැකි ඒක තමයි සොලානා NFT මාකට් එකේ perform කරනවා. NFT මාකට් එකේ වගේම සොලානා අලුත් පාර්ට්නර්ෂිප් එකක් මේ මෑතකදී තමයි ඒක තමයි සොලානා කොකාකෝලා පාර්ට්නර්ෂිප් එක. මේක සිද්ධ වෙන්නේ සර්බියාවල සමර් මියුසික් ෆෙස්ටිවල් එක. ඒකට කොකාකෝලා සහ සොලානා පාර්ට්නර්ෂිප් එකක් NFTs වලට දාලා තියෙනවා. මේ NFTs සොලානා NFT සම්බන්ධයෙන් සඳහනක් වෙනවා. For the first time since April, Solana may be only legitimate run that can be ignored. Solana NFT market එකේ නැවත perform කරන්න පටන් ගත් බව තමයි මේ වාර්තාවෙත් කියවෙන්නේ. ඒ නිසා වෙන්ම Solana price appreciation එකක් ලස්සන price breakout එකක් සිදු වුණ බව සඳහන් වෙනවා chart එකේත් ඒක අපිට පැහැදිලිව පේනවා. ඉතින් interest rate Solana ඉවරයි නැත්තරම නැතුණා කියලා හිතාගෙන හිටපු හැමෝටම මේ වෙනකොට Solana හොඳ උත්තරයක් දීලා තිනවා. ඩොලර් 8 ඉඳලා almost 3x gain එකක් අරන් පෙන්නලා තියෙනවා. පොලිගෝන් එකේ චේන්ජ් එකක් සිදු වුණ බව වාර්තා වෙනවා. පොලිගෝන් මැටික් හිටපු CEO නැත්නම් අලුත් CEO කෙනෙක් චෙයාර්මන් රයන් වයිට් රිසයින් වන බවත් අලුත් CEO කෙනෙක් පත් වුණ බවත් මයික් බොයිරන් become CEO of Polygon Labs. ඊට පස්සේ මේ චේන්ජ් එකත් එක්කම Polygon තව වටේකින් Polygon ඉදිරියට යාමේ ගමන නැත්නම් Polygon 2.0 vision එක achieve කිරීම සඳහා මේ changes සිද්ධ කළ බව වාර්තා වෙනවා. ඒවට පේනවා bear market එක ඉවර වෙනකොට සියලු crypto partnerships අලුතින් partnerships වලට sign up වෙනවා. ඉන්න staff reshuffle කරනවා. මෙවැනි වූ දේවල් සිද්ධ වෙනවා. ඉදිරියෙන් අවුරුදු 2.5ක 3ක bull run එකකට crypto network සූදානම් වෙන බව පැහැදිලිව පේන තියෙනවා. Bitcoin පහුගිය අවුරුදු 10ම එකම ආකාරයට move වෙන බව accumulate වෙන බව distribute වෙන බව mustache එකේ මේ chart එකේ පේනවා. It's impressive how Bitcoin has been moving the same way for 10 years now. කියලා මෙතන පේනවා යට price එක pull back වෙනවා. ඊට පස්සේ fake out එකක්, ඊට පස්සේ accumulation එකක්, bull run එකක්, pull back, fake out, accumulation, bull run මේකම මෙවරත් fake out එකක් සිද්ධ වී හමාරයි. මේ 2022-23 සිද්ධිය. ඊට පස්සේ already accumulation එක මේ wedge breakout එකක් සිදු වී හමාරයි. එතනින් එහාට මේ major bull run එකක ආරම්භයට සූදානම් වෙමින් ඉන්න බව තමයි mustache ගේ අදහස. Bitcoin long term picture එක bullish බවට සැකයක් නැහැ. short term picture එකේ accumulation stage එකක ඉන්න බව පේනවා.
ඒ බව මීට කලින් කතා කරපු මේ chart එකේ පැහැදිලිවම පේනවා Wyckoff of accumulation එකේ අදියර කීපයක් complete කළා මේ වෙනකොට bottom එකෙන් bounce වෙලා Wyckoff accumulation stage එක මේ යන යෑම ඉවසීමෙන් ඉන්න මේ යන යෑම ඊළඟ අදියර වන 36,000 to 40,000 එක bitcoin එකක් 40,000 reach කරන්න වැඩි ඈතක නැති බව තමයි mustache ගේ අදහස. ඉතින් මම වීඩියෝ එක වැඩිපුර දිග්ගස්සන්න උත්සාහ කරන්නේ මම වීඩියෝ එක හමාර කරන්නම් ඔන්න නැවතත් අපි back online වීඩියෝ එකට like කරන්න channel එක subscribe කරලා නැති අය subscribe කරන්න Patreon එකට interested අය සුපුරුදු වෙලාවට Patreon එකට එන්න link එක දෙනවා YouTube video description box එකෙන් අපි සුපුරුදු වෙලාවට දිනපතා ලෝකේ කොතන හිටියත් අපේ trading වැඩ ටික කරගෙන යනවා එහෙනම් මම වීඩියෝ එක හමාර කරනවා හැම දවසේ වීඩියෝස් තුනක් expect කරන්න එපා එක වීඩියෝ එකයි බලමු ඉදිරියේදී අවස්ථාව ලැබෙන විදිහට වීඩියෝස් කරමු. එහෙනම් හමු වෙමු මතලුත් වීඩියෝ කින් තෙක් සුබ දවසක්.